ජැක්සන්ගේ බිරිඳත් බුදුහාමුදුරුවන්ට නිගා කරයි. 2025 රතු සාටකවලට පණ පොවන්න දඟලන ජැක්සන් පරපුර. මෙන්න සම්පූර්ණ විස්තරය. සියලු කලාවන්හි දක්ෂයෙක් ලෙස උපන් හපන් දැක් වූ ජැක්සන් ඇන්තනි මේ වෙනකොට අප අතර නැහැ. ඔහුගේ අවසාන කාලය අඳුරු කාල පරිච්ඡේදයක් බවට පත් කරගත්තේ ඔහු විසින්මයි. ඒ තමයි මහින්ද රාජපක්ෂලා බුදුන් වහන්සේගේ පරපුරෙන් පැවතෙන බවත් ගිරුවා පත්තුරේ ගලපා කළ ටීවී වැඩසටහන නිසා. අවසානයේ අලියා ගැහුවේ බුදුහාමුදුරුවෝ ගාවලා සාටක හේදුව සාපෙට කියලා මිනිස්සු කිව්ව ඔබටත් මතකනේ. ජැක්සන්ගේ බිරිඳ කුමාරි මුණසිංහත් ඊයේ දවසේ බුදුන් වහන්සේ සම්බන්ධ කරගනිමින් ප්‍රකාශයක් කළා. ඒ ජනපති මහින්ද රාජපක්ෂ නැරඹීමට ගිය අවස්ථාවේ. එහිදී ඇය කියා සිටියේ මහින්ද දැකීම බුදුන් දැකීම වැනි වූ බවයි. සජිත ඇන්තනි, අකිල දනුත්තර ඇන්තනි කොල්ලෝ දෙන්නා ලස්සනට ගෞරවාන්විතව ජීවත් වෙද්දී ජැක්සන්ගේ දුව එක පැත්තකින්, බිරිඳ තව පැත්තකින් ජැක්සන්ගේ නම්බුව කනවා. මේ පිළිබඳ ඔබේ අදහසත් පහළින් ඉදිරිපත් කරගෙන යන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් ඔබට සුබ දවසක්.